දවසක් ඔයාලා හැමෝටම අදත් AKD plant nursery වෙත ඔයාලා ගොඩාක් ආදරෙන් එකතු කරගන්නවා. ගොඩාක් කාලයකට පස්සේ, ඒ කියන්නේ මාස දෙකකට විතර වගේ කිට්ටු වෙන්න. ඉතින් මේ නතර කරලා නෙමේ තිබ්බේ. ඒ වුණාට කරගන්න විදිහක් නැහැ. ඉතින් ආපහු ඔයාලා අතරට ආයෙත් ආවා පොඩි පැල පැකේජ් කීපයක් අරගෙන. ඉතින් බලමු අපි අද ඉස්සෙල්ලා මොනවද තියෙන්නේ කියලා. මේ තියෙන්නේ ඔයාලා කවුරුත් දන්නවා ෂාරෙඩ්. පහුගිය ටිකේ මගෙන් කට්ටිය ඇහුවා ෂාරෙඩ් තියෙනවද කියලා. තියෙනවා, නැතුව නෙමෙයි තියෙනවා. තිබ්බට තාම අර චූටි චූටි පැල මං හැමදාම කියනවා මම දෙන්නේ මගේ පැල වලින්ම කට් කරලා එන පැල වලින් තමා ඔයාලට පැල දෙන්නේ. ඉතින් ඒක හින්දා තමා මේ ටිකක් අර පරක්කු වෙන ගතිය තියෙන්නේ. ඉතින් මේ තියෙන්නේ ඒ ෂාරෙඩ් පැල මල් දෙකකුත් එක්කන් තියෙනවා. ඔයාලා දන්නවා ෂාරෙඩ් වල මිල මේ දවස්වල වැඩි. මේ දවස්වල නෙමෙයි කොහොමත් ෂාරෙඩ් මිලෙන් වැඩි වර්ගයක්. මේ තියෙන්නේ මේකේ නම මම දන්නේ නෑ. ඔයාලට පේනවා ලං කරලා ගත්තාම මේක හරි ලස්සන මලක්. මේ මැද්දෙන් රෝස පාට ඉරි ඉරි වගේ තියෙන්නේ මාරම ලස්සනයි මේ මල. ඉතින් මේ පළවෙනි මල ඔක්කොම ඔයාලට පේන මේ ටොප් මේ කට් කරලා පැල බෝ කරගන්න පුළුවන්. හොඳටම කට් මුල් තියෙනවා. මේක විස්ප එකක්. මේකෙත් මේ පළවෙනි මල. එතකොට මේක සීඩ් එකක්. මේකත් ඔයාලට පේනවා මල ගොඩක් ලොකු වෙන වර්ගයක් ඒක. මේකත් ඔයාලා දන්නවා මේක මං හැමදාම ඔයාලට දෙනවා මේ ලලනි. ඒකෙත් හොඳටම කට් මුල් තියෙනවා. කට් කරලා පැල ගොඩ ගන්න පුළුවන්. ලලනි කියලා කියන්නේ පැල ගොඩක් ගන්න පුළුවන් එකක්. අනික මේ තියෙන සමෝරා මෙයාගෙත් පැල දෙකක් තියෙනවා. තව මොටෙයි වටේට එන ගමනුත් තියෙනවා. ඉතින් සමෝරාත් එහෙමයි ගොඩක් ලස්සනයි. ඉතින් මෙතන වර්ග හයක් තියෙනවා. වර්ග හයකින් තමයි ඔයාලට මේ පැකේජ් එක තියෙන්නේ. වර්ග හයක් තියෙනවා. මේ වර්ග මේ හයම ඔයාලට 5000කට ගන්න පුළුවන්. අනිත් මොකද ලොකු ගස් තියෙන්නේ. කට් කරලා පැල බෝ කරගන්න පුළුවන් ඒවා. 5000කට ගන්න පුළුවන්. ගන්න කැමති කෙනෙක් ඉන්නවා නම් මැසේජ් එකක් හරි කෝල් එකක් හරි දීලා වෙන් කරගන්න පුළුවන්. මේ තියෙන්නේ ඔයාලට ඊළඟට දෙවෙනි පැකේජ් එක. එතකොට මෙතන මේ ඔක්කොම පැල 20ක් තියෙනවා. එකක මේ පැල දෙකක් තියෙනවා. ඒත් පැල 20යි කියලා තමා මේ ඔයාලට දෙන්නේ. පේනවා ඔයාලට කට්මුල් හොඳටම තියෙනවා. මේ තියෙන බ්ලැක් කාඩිනල් කට්මුල් හොඳටම තියෙනවා. කට් කරලා පැල ගන්නව නම් ආපහු ඔයාලට පැල ගන්න පුළුවන්. මේ අර පොල් අර කෙන්දට මුල් අල්ලනවා කියලා කියවනේ, ඒක හින්දා තමයි එහෙම දාලා තියෙන්නේ. ඇත්තටම මේක ගොඩ සාර්ථකයි, හොඳටම මුල් දානවා. මේ ඉතින් මේ ඔයාලට පෙන්වන්න මේ යටින් හොඳටම මුල් ඇවිල්ලා තියෙන්නේ. ඉතින් මේවා කට් කරලා ආපහු ඔයාලට පැල බෝ කරගන්න පුළුවන්. එතකොට මෙතන මේ පැල 20ක් තියෙනවා. මේ පැල 20ම ඔයාලට 6000කට ගන්න පුළුවන්. ගන්න කැමති කෙනෙක් ඉන්නවා නම් WhatsApp call එකක් හරි මැසේජ් එකක් හරි දීලා වෙන් කරගන්න පුළුවන්. මේ තියෙන්නේ තුන්වෙනියට හම්බෙන පැලේ ඔයාලට. මේක මේ හැමෝම දන්නවා මේක දැක්කහම මොකද්ද කියලා. මේ පර්පල් ඇනොක් එකක් තියෙන්නේ. මේ ඉස්සෙල්ලාම ආපු මල. අඩියක් විතර වගේ උස්සයි. මේ පැකේජ් එකට මේක විතරයි තියෙන්නේ. එතකොට මේක ඔයාලට 1500කට ගන්න පුළුවන්. මේ තියෙන්නේ හතරවෙනි පැකේජ් එක. එතකොට මේකට හම්බෙන්නේ ඔයාලට ෆ්ලෑෂ් ගස් තුනක්. මේ පේන ඔයාලට මේක මේ අර ඉස්සරලාම වල මේ ඔරිජිනල් ග්‍රීන් ෆ්ලෑෂ් එක. මේ කට් මුල් හොඳට දාලා තියෙන්නේ. එතකොට මේ පළවෙනි එක. එතකොට මේකත් ෆ්ලෑෂ් එකක්. නම නම් එහෙම දන්නේ නෑ ඉතින්. මේකෙත් ඔයාලට පේනවා හොඳටම කට් මුල් තියෙනවා. මේ අනිත් එක්කෙනා මෙයාලා නම් ඔයාලා දන්නවා. මෙයා මං ඊට කලින් 3500ට මෙයාගේ පැලේ දාපු එකනේ. මේක මේ පැකේජ් එකට දාලා තියෙන මෙයාලගේ මේ පාර මල් ටිකක් චූටි. ඒක හින්දා මේ ගානට දාලා මේකේ පැකේජ් එකට දාලා තියෙන්නේ. අනික ගණ්ඩ කට්ටිය ඉල්ලුවට මට ඒ දවස් ටිකේ මලුත් එක්කන් දෙන්න තිබ්බේ නෑ. මේකෙත් එහෙමයි කට් මුල් දාලා තියෙන්නේ. කට් කරලා පැල ගන්න පුළුවන්. අනික මෙයාගේ මේ වර්ගයේ පැල ඉක්මනට ගොඩ බෝ වෙනවා. මෙයාගෙත් එimhe ග්‍රීන් ෆ්ලෑෂ් කියලා කියන්නේත් එහෙමයි. ඉතින් එතකොට මෙතන මේ පැල තුන ගන්න කැමති කෙනෙක් ඉන්නව නම් රුපියල් 6000කට ගන්න පුළුවන්. මේ ඔයාලට හම්බෙන පස්වෙනි පැකේජ් එකට හම්බෙන මේක නම් පැලයන් නෙමෙයි, මේක ටොප් කට්, හොඳටම ටොප් කට් සීසන් එකනේ. මේ බලන්න. මෙහෙම ගත්තාම මේ ඔයාලට හොඳටම පේනවා මල් දෙකකුයි පොහොට්ටුවකුයි තියෙන ලං කරලා බලන්න. මෙන්න මල. මේක මල ලොකු වෙන්නේ නෑ. ඒක කියන්න ඕනේ. මේක මල ලොකු වෙන්නේ නෑ. මේ ප්‍රමාණයම තමයි. ඊට වැඩිය ලොකු වෙන්නේ නෑ මේ කොළත් ඒකේ චූටි. ඒ වුණාට මේ ගොඩ ලස්සනයි. මේකේ මං දැකලා තියෙනවා මේකේ මේ අර ලොකු මලක් තියෙන එකක් සෑහෙන ගණන් වලට යනවා. ඉතින් මේක මේ ටොප් කට් සීසන් එක. ඔයාලා ගන්න කැමති කෙනෙක් ඉන්නවා නම් මේක ගන්න 2500කට දෙනවා. මේ හයවෙනි පැකේජ් එකට හම්බෙන පැලේ. එතකොට මේක ඔයාලා දන්න මේ රේන්බෝ එකක් තියෙන්නේ. මේක ස්වීට් ඩ්‍රීම් එකක්. මෙයා පින්ක් චැම්පියන් පැලේකුත් එක්කන් එක්කෙනෙක් තියෙන්නේ. මේ ෂා රෙඩ් එකක්. මෙයා ෆැන්ටසි ලව් පොහොට්ටුවකුත් එක්කන් තියෙන්නේ. මෙතන වර්ග පහකින් පැල පහක් තියෙනවා. මේ පැල පහ ඔයාලට රුපියල් 2000කට ගන්න පුළුවන්. ගන්න කැමති කෙනෙක් ඉන්නවා නම් මගේ WhatsApp number එකට මැසේජ් එකක් හරි කෝල් එකක් දීලා පැල වෙන් කරගන්න. සමුදට නැත්තම් අඟහරුවාදට අනිවාර්යෙන් කූරියර් කරන්න පුළුවන්. තියාගන්න අපහසුයි. ඉතින් ඒක හින්දා සල්ලි දාලා ඔයාලගේ පැල ටික වෙන් කරගන්න. එහෙනම් ගිහින් එන්නම්. සුබ දවසක්. තෙරුවන් සරණයි.